අයිබෝවන් ද අප්ඩේට විදින් ගෙනෙන දෙවනි වීඩියෝට බෝ සාදරයෙන් පිළිගනිමු. අද මේ කතා කරන්න යන්නේ මේ වෙනකම් කවුරුත් කතා නොකරපු ලංකාවට අලුතෙන්ම ආපු බෙටින් සයිට් එකක් ගැන. බෙටින් සයිට් ගැන කතා කරද්දි හැමෝගේ මොළුවට මුලින් වෙන්නේ 1xbet සයිට් එක. හැබැයි ලංකාවට අලුතෙන්ම ආපු mostbet බෙටින් සයිට් එක ගැන කතා කරන පළවෙනිම ලංකාවේ YouTube channel එක විදිහට මට කියන්න පුළුවන්. ශ්‍රී ලංකාව ඇතුළේදී mostbet සයිට් එක හරහා අපිට ලොක්කො මුදලක් earn කරගන්න පුළුවන්. මොකද මේ වීඩියෝ එක බලන ඔයාලා තමයි ශ්‍රී ලංකාවේ මේ සයිට් එක හරහා රෙජිස්ටර් වෙන පළවෙනිම අය. ඉතින් ඕනම දෙයකට මුලින්ම ගියාම ප්‍රතිලාභ වැඩි කියලා අපි අහලා තියෙනවානේ. ඒක නිසා වැඩි කතාබහක් නැතුව අපි යමු වීඩියෝ එකට. යන්න කලින් මතක් කරන්න ඕනේ channel එක subscribe කරන ගමන් bell button එක click කරන්න. ඉතින් mostbet site එකේ link එක මම පහළ description box එකේ දාලා තියෙනවා. එහෙනම් අපි යමු screen එකට. link එක click කරාට පස්සේ ඔයාලා වරන් එනවා මෙන්න මේ වගේ site එකකට. රෙජිස්ට්‍රේෂන් එක ෆිල් කරන්න තියෙන මෙන්න මෙහෙම. මේකෙන් අපිට පුළුවන් සිලෙක්ට් කරන්න මොබයිල් ෆෝන් එක යූස් කරලා මොබයිල් නම්බර් එකක් යූස් කරලාද මේක රෙජිස්ටර් වෙන්නේ. නැත්නම් ඊමේල් එකක් රෙජිස්ටර් කරලාද නැත්නම් සෝෂල් නෙට්වර්ක් එකක් කරාද කියලා. මම මේක රෙජිස්ටර් කරන්නේ මොබයිල් ෆෝන් එකක් හරි ඊමේල් එකක් හරි දීලා රෙජිස්ටර් වෙන්න කියලා. එහෙනම් මම මේකෙන් මගේ මොබයිල් නම්බර් එක දීලා රෙජිස්ටර් වෙනවා. මෙතන LKR කියන එක සිලෙක්ට් කරන්න. මෙතන ටික් එක දාලා තියන්න. add promotion code කියන add promo code. මෙන්න මෙතන තමයි හරියටම ඔයාලට මම අවශ්‍ය promo code එක ලබා දෙන්නේ. මේක අනිවාර්යෙන් මෙතන ඇතුල් කරන්න. මොකද මේක මේ site එක හරහා ඔයා promo code එක දුන්නාට පස්සේ ඔයා පළවෙනියෙන් deposit කරන්න රුපියල් 50000 ඒක double කරගන්න පුළුවන් මේ promo code එක හරහා. promo code එක තමයි ශ්‍රී ලංකා capital spelling වලින් ගහන්න, capital letters වලින් ගහන්න ශ්‍රී ලංකා SRILANKA ශ්‍රී ලංකා. මෙතන චෙක් කරලා බලන්න. ප්‍රොමෝෂන් කෝඩ් එක වැලිඩ්. ඊළඟට ඔයාලට මෙතන සිලෙක්ට් කරන්න පුළුවන් මේක මේ බෝනස් එක ඔයාලා යූස් කරන්නේ කැසිනෝ සඳහාද ස්පෝර්ට්ස් සඳහාද රිව්යුස් කියන්න ඔයාලට අවශ්‍ය නැද්ද බෝනස් එක කියන එක. මම මෙතන කැසිනෝ කියන එකම තියලා මෙතන රෙජිස්ටර් කියන එකට ක්ලික් කරනවා. හරි. මගේ account එක බොහොම පහසුවෙන් හදාගන්න පුළුවන්. හරිම ලේසි. ඊට පස්සේ ඔයාලා වරන් ඉන්නේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකට. අපිට ඊළඟට කරන්න තියෙන්නේ අපි පර්සනල් ඩීටේල්ස් දීලා මේක අවශ්‍ය විදිහට ෆිල් කරගන්න එක. මේකට මේ අවස්ථාවේදී අපි හරියම තොරතුරු දෙන්න ඕනේ. මොකද නැත්නම් ඔයාලට සමහරවිට විඩ්‍රෝ එකක් පළවෙනි විඩ්‍රෝ එක ගන්න පුළුවන්, දෙවෙනි එක ගන්න පුළුවන්. හැබැයි තුන්වෙනි එකේ හතරවෙනි එකේ ඔයාලට ගැටලුවක් එන්න පුළුවන්. ඒක නිසා හරියම account details දීලා ඔයාගේ පර්සනල් ඩීටේල්ස් දීලා අවශ්‍ය විදිහට හරියම විදිහට මේක ෆිල් කරගන්න ඕනේ. අපි බලමු මේක කොහොමද ෆිල් කරන්න කියලා. ඔයාලා මෙන්න මෙතන තියෙන personal accounts කියන එකට යන්න ගිහිල්ලා මෙතන personal details කියන එක click කරන්න. එතකොට ඔයාලා මෙන්න මේ වගේ interface එකකට අරගෙන එනවා. එතනින් ඔයාලට මේ fill කරන්න තියෙන්නේ මෙතන ඔයාගේ account number එක තියෙනවා. currency password ඔයාගේ අවශ්‍ය තොරතුරු ටික මෙතන තියෙනවා. ඔයාලට මෙතනින් එහාට මේක fill කරන්න ඔයාගේ choose security question එක මම දැනට fill කරගන්නේ නැහැ. ඔයාගේ account එකේ security එක වැඩි කරගන්න ඔයාලා මෙතන ඔයා දන්න question එකක් add කරලා ඒකට answer එක දෙන්න ඕන. ඔයාලට මොකක් හරි අනාගතයේදී ඔයාලට ප්‍රශ්න security එක සම්බන්ධව ගැටලුවක් ආවොත් මේ ආන්සර් එක හරහා නැවත account එක ලබා ගන්න පුළුවන්. ඊළඟට ඔයාලට කරන්න තියෙන්නේ personal details කියන account details ටික මෙතන fill කරන එක. අපි බලමු ඒක කොහොමද fill කරගන්නේ කියලා. last name එක මම මේක fill කරන්න. ඔයාගේ last name එක මෙතෙන්ට දෙන්න. හරිම තොරතුරු දෙන්න. හරි මේකෙදි පැහැදිලි කරන්න ඕන දෙයක් තියෙනවා. last name එක විදිහට ඔයාගේ surname එක මෙතෙන්ට ඇතුළත් කරන්න. ඊට පස්සේ first name එක විදිහට තනුෂ්ක මගේ නම තනුෂ්ක ඩිල්ෂාන් කියන නම ඒ කියන්නේ ඔයාලට තියෙන නම් දෙකක් වගේ තියෙනවා නම් අනිවාර්යෙන් ඒ දෙකම ඇතුළත් කරන්න. මොකද එක නමක් විතරක් ඇතුළත් කරන්න එපා. ඔයා වෙරිෆිකේෂන් එකක් ඉල්ලුවොත් ඔයාලට ID එක දෙන්න පුළුවන් විදිහට ඒක තියාගන්න. සුන්දර ජෙන්ඩර් එක සිලෙක්ට් කරන්න. country එක ශ්‍රී ලංකාව එක ලොක් කරලා තියෙනවා. city එක විදිහට ඔයාගේ city එක දෙන්න. සාර් nickname එකක් දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතන date of birth එක දෙන්න. හරි. අපිට මෙතන document number එක විදිහට දෙන්න ඕනේ ඔයාගේ driving license number එක හරි identity card එකේ number එක හරි. මම මෙතනට දෙනවා මගේ identity card number එක. ඔක්කොම ටික සාර්ථකව ෆිල් කරගෙන ඉවරයි. මෙතන save changes දෙන්න. හරි. data updated කියලා මේ විදිහට message එකක් එනවා.
ඒ කියන්නේ ඔයාගේ account එක මේනකොට සාර්ථකව හැදලා ඉවරයි. හරි අපි ඊළඟ වීඩියෝ එකෙන් හමුවෙමු account එකට deposit එකක් දාගන්න විදිය ගැන කතා කරන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනින්ම හමුවෙමු. එතකන් අපට සුබ දවසක්. ජය වේවා.